මේ ලෙසන් එකත් මේ පට අමුසී නැගන්නේ ඔබ තමු ලයින්නක් නිගන්නම මේ වචනය තමයි මේ රිගාඩ්ලස් කියන එක රිගාඩ්ලස් රිගාඩ්ලස් පේන්නේ වගේ රිගාඩ්ලස් මේ රිගාඩ්ලස් කියලා කියන්නේ මේ පොතේ තියෙන්නේ පොතේ ලයින් එක තියෙන්නේ නොතකමින් කියලා හරිද නොතකමින් රිගාඩ්ලස් නොතකමින් කියලා තමයි තියෙන්නේ රිගාඩ්ලස් එක හරිද නොතකමින් රිගාඩ්ලස් ඒක මේ අමු නෑ ඒක අමු නෑ ඕකේ අමු ගතිය මෙහෙමයි වෙන්න ඕනේ ඔන්න වාක්‍යයක් ගත්තී හරියනවා එක එහෙම කල්පනා කරොත් හරි පොතේ තියෙන නොතකමින් කියලා නොතකනවා කියලා කියන්නේ මෙන්න මෙහෙම දැන් අපි අරක්කු බොනවා කියන්නකෝ ඩ්‍රින්ක් එක ගන්නවා පේරන්ට්ස්ලා දෙන්න තියෙනවා අම්මයි තාත්තයි ඉන්නවා දැන් පුතා බොද්දි පුතා දෙමව්පිය ඉස්සර බොනවා එතකොට අම්මයි තාත්තයි ඉස්සර බොනවා එතකොට අපි කියන්නේ ඌ මේ අම්මයි තාත්තවත් මේ ගණන් ගන්න හත පහකට බොනවනේ ඒ ඉස්සරහ අන්න ඒක තමයි ගන්න එතකොට මේ රිගාඩ්ලස් කියන එකේ පොතේ තියෙන නොතකමින් දෙමව්පියෝවත් නොතකා ඔහු දෙමව්පිය ඉස්සර ඩ්‍රින්ක්ස් ගන්නවා ඇල්කොහොල් භාවිතා කරනවා දැන් කතා කරද්දී යද්දී ওই සීන් එක නොතකමින් කිය මේ ලයින් ගහන්න බෑනේ මේ අවුල්නේ මෙන්ටලි කේස් එකක් ඒක මේ එතකොට ඔක තියෙන්නේ හත පහකටවත් නේ සත පහකටවත් ගණන් ගන්න නැතුව තඹ දොයිතුවකට කියලා තඹ දොයිතුවකටත් ගණන් ගන්න තඹයකට මායින් කරන්නේ ඕක තමයි අමු සීන් එක තියෙන්නේ අමු අපේ වචන මාලාව වෙන්නද නේ සිංහලනේ මේ ඕක තමයි තියෙන්නේ සත පහකටවත් ගණන් ගන්න නැතුව මිනිහා මාර පොරක් මිනිහා සත පහකටවත් දෙමව්පියෝක දෙමව්පිය සත පහකට ගණන් ගන්නවා ඉස්සර හම්බවනවා තියන්නේ තඹ දොයිතුවකටවත් ගණන් ගන්න මිනිහා අපිව සත පහකට අපි සත පහකට ගණන් ගන්න අර පඩ භාගයකටවත් ගණන් ගන්න කියලා මේ අමුවට ඔය යකා අපි පඩ භාගයකටවත් ගණන් ගන්න මං ඔය යකා එහෙමත් කියන මං ඔය යකා පඩ භාගයකටවත් රිගාඩ්ලස් තමයි ඒ කියන්නේ ඒක තියෙන රිගාඩ්ලස් කියලා තමයි මට හිතෙන්නේ තව තියෙනවා එකක් ඔය ඉතින් මට හිතෙන්නේ රිගාඩ්ලස් එකේ ඒක තියෙනවා හොඳටම සත පහකටවත් ගණන් ගන්න කියන්නේ සත පහකටවත් ගණන් ගන්නේ නෑ අර තම දොයිතුවකටවත් ගණන් ගන්නේ නැතුව කියන එක ඕක තමයි තියෙන්නේ ඒක සාර හොද්දට මම ඒක නෑ අර පඩ භාගයකටවත් ගණන් ගන්න නැහැ හොද්දට මම පට්ට සීන් එකේ පට්ටම ඒක දැන් මේ රිගාඩ්ලස් එකේ මුළු වාක්‍ය ගන්න ඉස්සරින් අර පොඩ්ඩක් හදාගෙන ඉන්න ඕන රිගාඩ්ලස් එකත් එක්ක වචනයක් දෙකක් වගේ තියෙන එක හදාගෙන ඊට පස්සේ එක්ස්පෑන්ඩ් කරන්න පුළුවන් හරි අපි try කරමු අල්ල ගන්න නේද බැරි දෙයක් නැහැ රයිට් මෙන්න මෙහෙම අර මම මුලින්ම කියපු එකේ දෙමව්පියෝ සත පහකටවත් ගණන් ගන්න එතකොට එන්නේ මෙහෙම හරි regardless his parents regardless his parents ඔහුගේ දෙමව්පියෝ සත පහකටවත් ගණන් ගන්නේ නැහැ තව වැඩක් කරනවා හැබැයි ඔහුගේ දෙමව්පියෝ සත පහකටවත් ගණන් ගන්නේ නැහැ කියලා regardless his parents දැන් ඕක ඔළුවට දා ගන්න ඕනේ කියලා මම කියනවා regardless his parents දැන් සිංගල ලයින් එකක් ගහගෙන ගිහිල්ලා ඕක භාවිතා කරන්න හදා ගන්නක සිංගල අමුවට ලයින් එකක් ගහගෙන ගිහින් ඕක භාවිතා දැන් අර කතාවක් කියන්නේ මම ඔය ඉස්සරුත් කියන්නේ කතා කරගෙන ගියද්දි මේ වැස්සා මේ මට එන්න බැරි වුණා ඔහොම අර ඔය ටීවී ප්‍රෝග්‍රෑම් වල එහෙම ඔය කට්ටිය කතා කරනවා ලංකාවේ ප්‍රසිද්ධ ජයසුමත් කතා කරනවා බට් කියන එක දාලා ආය වෙන ලයින් එක සිංගලෙන් ගහනවා අමුවට දැන් මේක ඒගොල්ලෝ එහෙම කතා කරනකොට අපිට මොකද ආයේ
regardless his parents. පොඩ ගන්න එතකොට අරක හදාගන්න පුළුවන් ටික මේ යන්නේ ඒක right. තව එකක් regardless his post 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 mean තනතුර position එකක් කියනවා රස්සාව කියන මේ his post his position නේ ඔහුගේ තනතුර මේ තඹ දොයිතුවකටවත් මායින් නොකර මිනිහාගේ මේ තත්ත්වය නේ මිනිහාගේ අර මිනිහාගේ රස්සා මිනිහාගේ තනතුර මට අදාළ නැහැ කියන්න මේක මේ regardless his post regardless his post මිනිහාගේ ඔය රස්සා ඔය තනතුර මට අදාළ නැහැ මට තත්ත පාගට වැඩක් නැහැ ඒ වගේ right තව එකක් බලමු regardless her ex boy ex boy regardless ex boy එයාගේ මේ හිටපු boyfriend පඩ භාගයටවත් ගණන් ගන්න නැතුව කියලා තමෝ කරනවා ඒක අතෙන් අල්ලගෙන යනවා අලුත් එක්කෙනත් ඒක අතෙන් අල්ලගෙන යනවා regardless ex boyfriend නේ ex boy he or she goes holding with his hand like that එහෙම යනවා එතකොට මේ regardless මේ අතෙන් අල්ලගෙන යනවා එහෙම තමයි එන්නේ එතකොට ඇගේ කියන එකේ තමු සීන් එක තමයි ඒකි අරකි මේකි ඕකි ඔය කියන්නේ අපි අන්න ඒ ටික තමයි අමු ලයින් එක තියෙන්නේ අපි කියන්නේ අර ඒකගේ එක්ස් බෝයිෆ්‍රෙන්ඩ් සත පහකට ගණන් ගන්න නේද එහෙම ලයින් එකක් තියෙන අමුටයි අමු සීන් එක ඒක right regardless his talk regardless his talk ඔහුගේ talks කියලා කියන්නේ කතාව talk මේකේ noun එකයි verb එකයි දෙකම තියෙනවා talk කරනවා කියන්නේ අර මත talk කරනවා right කතා කරනවා කියන එක තමයි එන්නේ කතාව කියන එකක් තියෙනවා right talk කතාව his talk regardless his talk මිනිහාගේ කතාව සත පහකට ගණන් ගන්න his talk කතා මිනිහාට සත පහකට ගන්න his talk තමයි මේ දාතල his talk තමයි his talk empty શબ્ද නෑ නේද මේ ටිකේ කවුද දන්නේ මම නිකන් ඔය කියන්නේ කවුද දන්නේ right දැන් මේ සීන් එකෙන් දැන් ඕන් එක්ස්පෑන්ඩ් කරගෙන යනවා තව ටිකක් එක්ස්පෑන්ඩ් කරමු මේක හදලා බලමු right his talks regardless his talks right regardless his parents he smoked before them කියලා කියන්න පුළුවන් නේ මෙහෙම regardless his parents he smokes ඔහු දුම් බොනවා he smokes before them ඔවුන් ඉස්සරහා before කියන්නේ ඉදිරි පිට නැත්නම් ඉස්සරහා නේ අමු සීන් එක ඉස්සරහානේ අපි අර පොතේ දෙන ඉදිරි පිට කියන එකනේ අමු ලයින් එක ඉස්සරහා before them ඉනිහා දුම් බොනවානේ අත්ත පහකට දෙමව්පියෝ ගණන් ගන්න නැතුව අන්න ඒක සම්බ දොයිතුවකට මායින් කරන්නේ නැහැ මිනිහා බොනවා දුම් බොනවා drinks ගන්නවා නේ takes liquor also මේ idea එක තමයි දෙන්නේ අත්ත පහකටවත් ගන්න regardless තව එක people hooted මිනිස්සු හෝ කිව්වා regardless they are
position පේන්නේ නැද්ද මතනේ their position ඔවුන්ගේ තනතුරු නැත්නම් පහකට මායින් කරන්න නැතුව මිනිස්සු who කිව්වා people hooted people hooted regardless their position people in the variable people in the variable recently hooted recently මෑතකදී who කිව්වා can you remember මතකද scene එක right regardless their position නා regardless their position we යුතුයද වෙමින් තියනවා කියලා උන දාලා තියෙනවා අපි දන්නේ නැහැ ඉතින් කියනවා FB එකෙන් දානවා RV දානවානේ post right තව she goes යනවා holding අල්ලගෙන holding she goes holding with his hand ඔහුගේ අතෙන් අල්ලගෙන යනවා regardless her ex boy ex boy අත පාගඩවත් ගණන් ගන්න නැතුව ඒකි ඔව් මිනිහගේ අතෙන් අල්ලගෙන යනවා අලුත් මෑන්ගේ right හරිද එතකොට අනිත් පැත්තටම තමයි අනිත් පැත්තට මේකේ විරුද්ධය තමයි මෙතන දාන්න පුළුවන් he goes holding with her her sister hands නේ එයාගේ නංගිගේ අතෙන් අල්ලගෙන යනවා regardless his ex girl හරි දෙන්න යනවා එතකොට සිස්ටර්ත් එක්ක he goes holding with her sister's hand regardless his ex girl ගේ right නංගිත් එක්ක යනවා විය යුතු දේ වෙමින් තිබේ විය යුතු දේ වෙමින් තිබේ right he works alone ඔහු තනියම වැඩ කරන්නේ he works alone ඔහු තනියම වැඩ කරනවා එයා තනියම ගේමක් ගහන්නේ he works alone alright regardless public opinion public opinion එක සත පාගකට ගණන් ගන්න නේද පාඩ භාගයකට ගණන් ගන්න නේද public opinion mean මහජන මතය මහජන මතය පාඩ භාගයකට ගණන් ගන්න නේද මිනිහා තනියම වැඩ he works alone regardless public opinion මිනිහා තනියම වැඩ මහජන මතේ බල්ලට දාලා ඔය තියෙන තව වචන තම සීන් තියෙන right මෙතන he කියන එක ඉතින් ගන්න උලා මේ ඕනේ කෙනෙක් ලංකාවේ දැන් මතක් වෙන්නේ who is the person pronouns එක අදාළ pronouns එක මතක් වෙන්න ඕන ඔකට කොහොම තමයි regardless එකේ අමු සීන් එක දෙන්නේ මට අමු සීන් එක කොහොම දෙන්නේ ඉතින් try කරලා බලන්න අල්ල ගන්න පුළුවන් try කරලා බලන්න ලොකු කේස් එකක් නැහැ ඉතින් practice කරන්න තමයි තියෙන්නේ practice a lot